අදවන් ක්‍රිකට් ලංකා තුලින් අපි ඔබට මේ කියන සූදානම් වෙන්නේ පසුගිය එංගලන්ත ශ්‍රී ලංකා සංචාරයේදී අවසන් ටෙස්ට් තරගයේ ශ්‍රී ලංකා පරාජයට හේතු වෙච්ච කුසල්ගේ දැවියම පිළිබඳව. මේ අවසන් ටෙස්ට් තරගයේදී රොසෙන් සිල්වාත් කුසල් මෙන්ඩිසුත් දෙන්නා එංගලන්ත පන්දු යවන්නන්ට තර්ජනයක් කමින් ඔවුන්ගේ පන්දු හොඳට පාලනය කරගෙනමින් ලකුණු අතරට පැමිණීමින් කණ්ඩායම තමන්ගේ සීමාවට අරගෙන යමින් සිටින මොහොතක තමයි කුසල්ගේ දැවියම සිද්ධ වෙන්නේ. ඒ විදිහ ලකුණු අතර හිටපු කුසල් මෙන්ඩිස් දැවියන්නේ ජැක් ලීච්ගේ පන්දු රැකීමක් ඉස්සරහා. මේ තරගාවලිය පුරා අවස්ථා ගණනාවකදීම කුසල් දැවියගේ ජැක් ලීච්ගේ පන්දු ඉස්සරහා පන්දු යවන්නෙක් විදිහට ඔහු කරපු කාර්යභාරයත් එක්ක. හැබැයි මේ අවසාන තරගයේ ජැක් ලීච් පන්දු රකින්නෙක් විදිහට කුසල්ව දුවද්දී දරා ගැනීමකට හසු කර ගැනීම මේ තරගාවලිය සිද්ධ වෙච්ච අපූර්ව සිදුවීමක්. සිතුවීම ගැන ලීච් කියන්නේ මෙහෙම කතාවක්. ඇත්තටම මම මේ පන්දුව කඩුල්ලටම දමා ගැසුවා කියලා මට බොරුවට කියන්න බෑ. මම එච්චර දුරක ඉඳන් කවදාවත් කඩුල්ලට පන්දුව දමා ගසලා නැහැ. මම පන්දුව කඩුල්ල වෙතට යවුවා. ඒක කඩුල්ලේ වැදුනා. ඇත්තටම ඒ ගැන මට ගොඩක් සතුටුයි. ඒක මගේ ක්‍රිකට් ජීවිතේ අමතක නොවන අවස්ථාවක් කියලා ලීච් සඳහන් කරනවා. තරගයේ තීරණය වෙනස් කරපු ඒ සිදුවීම ගැන එහෙම කියන ලීච් තමන්ගේ දිසට ඒ පන්දු විදි තමන් සූදානමින් හිටියේ නැති නිසා මේ දැවියාමට මඟ පෑදුනා කියලා තියෙනවා. ඇත්තටම මේ පන්දු පහර එල්ල කරද්දී මම හතරේ සීමා වාසන්නේ දහදිය පියදාමින් හිටියේ. ඒ වෙලාවේ මගේ දෙසට පන්දුව එනවා දැකලා මම ටවල් එක අහකට කරලා පන්දුව වෙත දිව ගියා. එහිදී මම පන්දුව රැගෙන ඇත්තටම කඩුල්ලට නෙමෙයි එල්ල කරේ අනිත් පැත්තටයි පන්දුව යොමු කළේ. ඒ විදිහට අනිත් පැත්තට එල්ල කරපු පන්දුව ගිහිල්ලා කඩුල්ල වැදුනේ අපේ වාසනාවකට කියලා තමයි ලීච් සඳහන් කරන්නේ. ඒ වගේම ලංකාවේ තියෙන කාලගුණ තත්ත්වයත් එක්ක මේ තරගාවලිය අවසන් වෙද්දී තමන් ඇතුළු කණ්ඩායම සෑහෙන වෙහෙසකට පත් වෙලා හිටිය කියලා තමයි ලීච් කියන්නේ. පළවෙනි තරග දෙක නම් ටිකක් හොඳයි. අන්තිම තරගයේ කොළඹ තිබිච්ච නිසා අපේ කණ්ඩායම ගොඩක් මහන්සි වෙලා තමයි හිටියේ. ලීච් කියන විදිහට අවසාන තරගාවලිය වෙද්දී පන්දුවාරයක් කැවීමට පන්දුව අතට දෙද්දිපවා ඒ පන්දුවේ යවා ගන්න බැරි තරම් මහන්සියක තමයි කණ්ඩායම ජයග්‍රහණය කරලා තියෙන්නේ. මේ ජයග්‍රහණයට පස්සේ ලීච් කියනවා අපි මේ මහන්සිය නැති වෙන්න හොඳ විවේකයක් ගැනීම අනිවාර්ය වෙනවා කියලා. උන්ට තවත් ක්‍රිකට් සෙල්ලම් කරන්න ආරාධනය කරොත් ඒ සඳහා තමන් නම් සූදානම් නැති බව කියන ලීච් ඊළඟ කොදෙව් සංචාරයට යන කලින් අනිවාර්යෙන් හොඳ විවේකයක් ගන්න ඕනි කියලා සඳහන් කරලා තිබුණා. මේ සංචාරයේ එංගලන්ත කණ්ඩායම වෙනුවෙන් වැඩිම කඩුල්ලාභියා විදිහට කඩුල් 18ක් ගන්න ලීච් සඳහන් කරන්නේ මේ තරගාවලිය ඔහුට කවදාවත් අමතක නොවන සංචාරයක් වේවි කියලා. ඒ වගේම මේ තරගාවලිය ගැන තමා සතුටු වන බවත් ස්ටොක්ගේ පන්දු එල්ල කිරීමත් ජෙනිස්ගේ උඩ පන්දු රැකීමත් තමාට කවදාවත් අමතක නොවන සිද්ධියක් වේවි වගේම මේ තරගාවලියේ ලීච් බොහෝ දේ ඉගෙන ගත්ත බවත් ඒ සියලු දේ එකතු කරගෙන මේ තවත් පුහුණු වීම සහිතව ඉදිරියේදී ක්‍රිකට් පිටියේ තමා වැඩ පෙන්වන්නට සූදානම් බවත් ලීච් සඳහන් කරනවා. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වෙන්න අපේ channel එක subscribe කරන්නත් අපි ඔබට ආරාධනා කරනවා. ඒ වගේම ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ක්‍රිකට් පිටියේ නැවුම් දෙස් අපරි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවේදී ඔයාලට සුබ දවසක්.